මඩින් ඇයි ඔයා සමෝස කනවා වගේ? අනේ ඉතින් මගේ අතේ සල්ලි නැහැනේ. හරි මල්ලි ඔයා කන්නකෝ. තව මොන හරි ඕන නම් ඉල්ලගෙන කන්න. කිසි ප්‍රශ්නයක් නෑ අපි සල්ලි දෙන්න. ඇත්තමයි. මාටින් අයියා ඔයා හරිම හොඳ කෙනෙක්. මං මේ දේවල් කවදාවත් අමතක කරන්නේ නෑ. ලොකා ලොකා බලන්නකෝ ඉතින් මාටියට හැමෝම ඉතින් හොඳ කියනවනේ. සමෝස කන්නේ මගේ සල්ලි වලින් නේද කියනවකෝ. ඒත් අර මාටිය ගැන හොඳ කියනවා අහලා ඔහේ සතුටු වෙනවා. එනවා යන්න. ලොක්කා අපි සමෝසයක් කාලා යන්නේ නැද්ද? කවුරු දිහා බැලුවත් සූටින් මාටින් සූටින් මාටින් කියන මන්තරේමයි ජප කරන්නේ. ඒක අහලා අහලම මගේ කන් දෙක පුපුරු ගහනවා. මොලේ මගේ විකාර වෙලා අප්පා. ලොක්කා ලොක්කා අපි සූටියට මාටියට මොකක් හරි වැඩක් දෙන්න ඕන ඉක්මනට. ඔයාගේ මොලේට මොකුත් එන්නේ නැද්ද? මගේ අක්ෂයාරූಢ මොළ රාජයාට කුණාටුවක් වගේ හොඳ අදහසක් පහළ වෙගෙන එනවා. අද ඉඳලා මිනිස්සු මගේ නම කිය කිය මන්තරේ වගේ ජප කරයි. ලක්ෂ 10ක් කොල්ල කාලා ලක්ෂයක් බෙදලා දානවා. ලක්ෂ 9ක්ම මගේ ළඟ ඉතුරු වෙනවා. ලක්ෂයක් බෙදුවාම ජනතාවගේ සහයෝගයත් මටම හම්බ වෙනවා. නව නගරය අය සූදානම් වෙන්න. ඔන්න ඕගොල්ලන් හොයාගෙන එනවා ජොනි හිතවතා. I swear God, tick, tick, tick. මගේ plan එක tick, tick, tick. Tick, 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 tick. ඕ මගේ දුප්පත් සහෝදරවරුනි, ඇවිල්ලා ඉන්නේ ඔයාලා හැමෝගෙම ඉතු දෙවියා ජොනි හිතවතා. කවුරු හරි කෙනෙක්ට සල්ලි ඕනේ නම් මගේ ළඟට එන්නකෝ. අපේ වීරයා ජොනි හිතවතා. අපේ වීරයා ජොනි හිතවතා. අපේ වීරයා ජොනි හිතවතා. මෙයා තමයි මගේ ජීවිතේට හිටපු හොඳම වීරයා. Thank you සහෝදරවරුනි, thank you. දැන් මම යනවා, හෙට ආපහු එන්නම්කෝ. ලොක්කා ලොක්කා අද නම් අපිට ඇත්තටම සතුටුයි. මිනිස්සු ඔයාට මාර විදිහටනේ අද ජයഘോഷා නැගුවේ.